ඔයාගේම කියන CV බිස්නස් එකක් පටන් ගෙන මාසෙට 50000ක් එහෙම නැත්නම් ලක්ෂයක් වගේ ලොකු මුදලක් හොයන්නේ කොහොමද? ඉතින් ඒක කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝෙන් මම කියලා දෙනවා. ඉතින් ඔයා ඉගෙන ගන්න කෙනෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඔයා කැම්පස් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයා කවුරු වුණත් ඔයාට පුළුවන් මෙන්න මේ වැඩේ ඔන්ලයින්ම ඔයාගේ ගෙදරදීම කරන්න. ඒ වගේම මේකට ලොකු ටයිම් එකක් වැය කරන්න ඕනේ නැහැ. ඔයා ඉදිනදා කරන වැඩ ටික කරලා ඉවරලා ඔයාට පුළුවන් පැය 2-3ක් වගේ වැය කරලා මෙන්න මේ වැඩේ කරන්න. ඉතින් මේක කරන්නේ කොහොමද කියලා මම A to Z ඔයාට කියලා දෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ YouTube channel එක ඒ වගේම මගේ TikTok channel එක follow කරපු නැති කෙනෙක් නම් දැන්ම follow කරලා තියාගන්න. අවශ්‍ය කරන්න එපා. එහෙම මොනවා වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් guys වීඩියෝ එක මුලින් කිව්වා වගේම මේ වීඩියෝෙන් කියලා දෙන්නේ CV හදලා වෙන කට්ටියට විකුණලා ඔයාගේම කියලා බිස්නස් එකක් පටන් ගන්න සල්ලි වන විදිහ. ඉතින් මේක CV හදනවා කියද්දී ඔයා නිකන් සෝඩියෙන් තගන්න එපා. මේක සාමාන්‍ය හොඳ බිස්නස් එකක්. හොඳ බිස්නස් එකක් කියන්නේ මේ ලෝකයේ ඒ කියන්නේ ලංකාවේ ඕන තරම් කට්ටිය ඉන්නවා මේ CV හදන කට්ටිය. CV හදලා යම් කිසි ගාණක් හොයන කට්ටිය වගේම ලක්ෂයකමාර දෙක හොයන කට්ටියක් ඉන්නවා මම දන්න කට්ටිය. ඉතින් ඔයා කැම්පස් යන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ක්ලාස් යන ගමන් ඉස්කෝලේ යන ගමන් යම් කිසි ගාණක් හොයන්න try කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාට ලොකු වැඩක් කරන්න නැතුව මේ වැඩේ කරන්න කරලා හොඳ ගාණක් earn කරගන්න පුළුවන්. ඒ වගේම ගැහණු ළමෙක් වෙන්න පුළුවන්. ඔයාට අනිවාර්යෙන් මේක 100%ක් සාර්ථකව කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ ලොකු වැඩ කරන්න නැහැ. ඉතින් ඔයාට මේ වැඩේ කරගන්න මුලින්ම මෙන්න මේ විදිහට Google web browser එක open කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට Google web browser එක open කරගත්තා පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් Google search bar එකේ search bar එකේ search කරන්න කන්නවා කියලා. මෙන්න මේ විදිහට කන්නවා කියලා search කරගත්තා පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන උඩින්ම තියෙන මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුළට යන්න ඕන ඔයා. ගිය පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. මෙතන search කරන්න CV කියලා මෙන්න මේ විදිහට search කරන්න. ඔයා මතක තියාගන්න search කරගන්න ඕනේ. මෙතන මේ template කියන එක යටතේ තමයි search කරන්න ඕනේ. search කරලා මෙතනින් මෙන්න මේ විදිහට professional කියලා තමයි ඒක පාරක් touch කරන්න. touch කරලා පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට පේනවා ඉතින් මෙතන තියෙනවා මෙන්න මේ විදිහට ඔටුන්නක් වගේ එකක් දාලා pro version එක වගේ එකක්. ඉතින් මෙතනදී මේ pro version එකට ඒ කියන්නේ pro version එකට අදාළ features ටික තමයි මේ තියෙන. මේවා අපිට පාවිච්චි කරන්න බෑ. අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ වගේ දේවල් දාලා නැති දේවල්. සාමාන්‍ය මේකත් එහෙමයි. මෙන්න මේකත් එහෙම දාලා නැහැ. ඉතින් මෙතන ගොඩක් තියෙනවා ඔයාට ගැලපෙන විදිහට මේකේ හදා ගන්න පුළුවන්. ලස්සන ටෙම්ප්ලේට් තියෙනවා, කලර්ෆුල් ටෙම්ප්ලේට් තියෙනවා. ඔයාට සාමාන්‍ය ප්‍රොෆෙෂනල් මට්ටමේ පාවිච්චි කරලා ඒ කියන්නේ බිස්නස් එකක් කරගන්න පුළුවන් හොඳ ටෙම්ප්ලේට් මේකේ තියෙනවා. අය ඔයාට මුකුත් මේකේ සල්ලි දීලා දඟලන්න දෙයක් නැහැ. ඉතින් මම මෙතන මුල තියෙන ටෙම්ප්ලේට් එක මට පොඩ්ඩක් සෙට් වුණා. ඉතින් අන්න ඒ ටෙම්ප්ලේට් එක මෙන්න මේ ටෙම්ප්ලේට් එක මෙතනින් එකපාර ටච් කරලා මෙතන ඔයාට පේනවා ඉතින් customize this template කියලා තියෙනවා. අන්න එතන එකපාර ටච් කරන්න. ටච් කරලා පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න ඔයා බය වෙන්න එපා. ඔයා බය නැතුව මෙන්න මේකේ තියෙන දේවල් හට්ටමේට් කරලා ටච් කරලා ඒ වගේම ඔබලා ඒ වගේම ටයිප් කරලා බලන්න. මේකේ මොකක් හරි දෙයක් වුණා කියලා ඔයාගේ හංගෙන් කෑල්ලක් යන්නේ නැහැ. හින්දා මුලින්ම ඔයාගේ බය නැති කරගන්න. බය නැති කරලා මේකේ සම්පූර්ණ ඔබලා බලන්න. එතකොට තමයි ඔයාට ප්‍රැක්ටිස් වෙන්නේ. හරි. ඊට පස්සේ මෙතනදී ඔයාට පේනවා ඇති මෙන්න මෙතන යට තියෙනවා සර්ච් පුංචි බාර් එකක් මෙන්න මේ විදියට. මෙන්න මේ බාර් එක මේ පැත්තට අරගෙන යද්දී zoom වෙනවා. මෙන්න මේ බාර් එක අනිත් පැත්තට යද්දී මෙන්න මේ zoom out වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඒක adjust කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක මේ tool එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මම මෙන්න මේ විදිහට මට පේන මට්ටමන මම මේක zoom කරගත්තා. ඊට පස්සේ ඔයාගේ mouse wheel එකේ මෙන්න මේ විදිහට කරවලා උඩට ගන්න. උඩට ගත්තා පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා දැන් මම මේකේ මුලින්ම ඔයාලට කියලා දෙන්නේ මම CV එක හදන විදිය. ඊට පස්සේ මම මේකේ කතා කරන්න කොහොමද CV එකක price සම්බන්ධව කතා කරන්න. ඊට පස්සේ මම කතා කරන්න මේ CV විකුණන්නේ කොහොමද කියලා. එතකොට FB page එකක් open කරගන්න කොහොමද කියලා කතා කරනවා. FB page එක open කරගෙන ඔයාගේ profile pic එකක් හදලා ඒ වගේම cover photo එකක් හදලා FB එක හරහා promote කරලා ඔයාට business ගන්න විදිය දක්වා මම කතා කරනවා අවසාන වෙනකම්ම. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ CV එකක් හදන විදිය ඒ වගේම FB page එකක් open කරන විදිය ගැන විතරයි. මොකද මේ වීඩියෝ එක ඕනට වඩා දීක් වෙනවා. එතකොට පොඩ්ඩක් බලන ඔයාට උනත් කම්මැලි වෙන්න පුළුවන්. ඉතින් පළවෙනි වීඩියෝ එකෙන් තමයි මම page එක හදන විදිය CV එකක් හදන විදිය මම කියලා දෙන්නම්. ඊට පස්සේ ඉතුරු ටිකෙන් ඊළඟ වීඩියෝ එකෙන් දාන්නම්. හරි එහෙමනම් අපි වැඩි කතා නැතුව වැඩේ පටන් ගමු. ඉතින් ඔයාට පේනවා ඉතින් මෙතන තියෙනවා මෙන්න මේ විදිහට image එකක්. ඉතින් ඉස්සෙල්ලාම මුලින්ම කස්ටමර්ගේ විස්තර ටික ඔයා ඉල්ලගෙන ඉන්න ඕනේ. කස්ටමර්ගේ විස්තර ටික ඉල්ලගත්ත පස්සේ එයාගේ හොඳ පැහැදිලි හොඳ කෙලින් අතර ඉන්න ෆොටෝ එක කියන්නේ කෙලින් බලන ඉන්න ෆොටෝ එකක් තියෙන්න ඕනේ. මෙන්න මේ වගේ සයිඩ් ෆොටෝ හරියන්නේ නැහැ CV එකට දාන්න.
හොඳ ෆොටෝ එකක් ඉල්ල ගන්න ඕන සෙල්ෆි ෆොටෝ එහෙම ඒවට දාන්න යන්න එපා අනිවාර්යෙන් ඒවනම් හරියන්නේ නැහැ CV වලට හොඳ කෙලින්ගෙන ෆොටෝ එකක් දාන්න ඕනේ ඉතින් ඔයා කරන්න ඕනේ මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ පැත්තේ මෙන්න මේ වගේ බාර් එකක් තියෙනවා ඔයාට බලා ගන්න පුළුවන් මෙතන ඔයාට පේනවා තුඩ ඉඳන් 1 2 3 4 5 වෙනිට තියෙනවා මෙන්න මේ විදිහට අප්ලෝඩ් කියලා ඔප්ෂන් එකක් උඩ ඉඳන් 5 වෙනිට තියෙනවා මෙන්න මේ වගේ අප්ලෝඩ් කියලා ඔප්ෂන් එකක් අන්න එතන එක පාරක් ටච් කරන්න ටච් කරලා පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා අප්ලෝඩ් ෆයිල් කියලා මෙන්න මේ විදිහට අන්න එතන එක පාරක් ටච් කරලා ඔයාට පුළුවන් එයාගේ ඉමේජ් කස්ටමර්ගේ ඉමේජ් එක අප්ලෝඩ් කරගන්න ඉතින් මම මෙතනදී කස්ටමර්ගේ ඉමේජ් කියන මම මෙතනදී කලින්ම අප්ලෝඩ් කරලා තිබ්බ මගේ ඉමේජ් එක අන්න ඒ ඉමේජ් එක මම මෙතනදී අප්ලෝඩ් කරගන්නවා ඉතින් මෙතනදී අප්ලෝඩ් කරගත්ත පස්සේ මෙතන තමයි ඇඩ් වෙන්න ඔයාගේ ඉමේජ් ටික ඊට පස්සේ මෙතනදී ඔයාගේ මෙතන ඇඩ් කරගන්න ඕන ඉමේජ් එක මෙන්න මේ විදිහට ටච් කරගෙන ඉඳලා මෙන්න මේ විදිහට ඇදගෙන යලා මෙතනින් මෙන්න මේ විදිහට අතරින්ද අතරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙන්න මේ රවුමලකට අරගෙන යද්දි මෙන්න මේ විදිහට ඔටෝ මේ ඉමේජ් එකට මෙන්න මේක ගන්නවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ ඉමේජ් එක ඇඩ් කරගන්න පුළුවන් CV එකට ඊට පස්සේ දැන් ඔයාලට තියෙන කස්ටමර්ගේ විස්තර ටික දාන්න. ඉතින් මුලින්ම ඔයාලට තියෙන කස්ටමර් ගැන පුංචි විස්තර කිල්ලක්. මෙතන මේ ඩමි ටෙක්ස්ට් වර්ගයක් තියෙන්නේ. ඉතින් කස්ටමර් ගැන පොඩ්ඩක් ඔයාලට විස්තර කරලා ලියන්න වෙනවා. ඒක ඉතින් ඒක තියෙන්නේ අනිවාර්යෙන් ඔයාගේ අතේ තමයි ඒ ස්කිල් එක හදා ගන්න ඕනේ. ඒක ඔයා CV හදද්දී ඔයාලට තේරෙනවා. ඒක පුංචි දෙයක් තියෙන්නේ කස්ටමර් ගැන විස්තර ටිකක් දාන්න. ඉතින් මම ඒ ගැන ඔයාලට කියලා දෙන්න යන්නේ නැහැ. මොකද මටත් එහෙම ලොකුවට මේ CV හදලා දැනුවක් නැති වුණාට මට ඩිසයින් කරන්න පුළුවන් CV. හැබැයි මට ওই CV වලට දාන විස්තර සම්බන්ධව ලොකු දැනුමක් නැහැ. ඉතින් ඔයාලට පුළුවන් කස්ටමර්ගේ විස්තර ටික ඉල්ලගෙන මෙතන කස්ටමර් ගැන පුංචි විස්තරයක් දාන්න. ඊට පස්සේ ඔයාලට තියෙන කස්ටමර්ගේ ෆෝන් නම්බර් එක මෙතන ඇඩ් කරන්න මේ මෙතන ඩබල් ක්ලික් කරලා මේ විදිහට ෆෝන් නම්බර් එක ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ එයාගේ ඊමේල් එක මෙතන ඇඩ් කරන්න තියෙන්නේ. හරි ඊට පස්සේ එයාගේ ඇඩ්‍රස් එක ඇඩ් කරන්න තියෙනවා. ඉතින් මෙතනදී ඔයා මේවා ඇඩ් කරද්දී ඔයාට පුළුවන් මෙතන මෙහෙම ඩබල් ක්ලික් කරන්න ඔයාට ඇඩ් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාට මේවා ටික අයින් කරගන්න ඕන. මෙතන තියෙන ඩබල් ටෙක්ස්ට් ටික ඔයාගේ කීබෝඩ් එකේ බැක් ස්පේස් එක මෙන්න මේ විදිහට එකපාරට ටච් කරලා පස්සේ ඒ ඔක්කොම ටික අයින් වෙනවා. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට නෝමල් විදිහට මේවා ටච් කරගෙන යන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට මේවා ටික ෆොන්ට් ටික වෙනස් කරගන්න ඕන නම් ඔයාට පුළුවන් මෙතන සෙලෙක්ට් කෝල් කරලා මෙන්න මෙතනින් මේකේ තියෙන ෆොන්ට් ටික මෙන්න මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. මෙතනදී ඕන ෆොන්ට් එකක් ඔයාලට දාගන්න පුළුවන්. ඒ වගේ මේකේ සයිස් ඔයාලට අඩු වැඩි කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතනින්. ඒ වගේ මේවා ලොකු කරගන්න පුළුවන්. ඒවා පොඩි කරගන්න පුළුවන් මෙතනින්. ඒ වගේ මේවා බෝල්ඩ් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ වගේ මේවා මෙන්න මේ විදිහට ඇඩ් කරගන්නත් පුළුවන්. ඉතින් අර වර්ඩ් පාවිච්චි කරලා තියෙනවා ඔයාලට මේවා සාමාන්‍ය සරල දෙයක්. ඉතින් මෙන්න මේ විදිහට අකුරු ටික වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම මේක තිබ්බ විදිහටම දාන්න. හරි ඊට පස්සේ මෙතනදී ඔයාලට පුළුවන් ෆෝන් නම්බර් එක ඇඩ් කරගන්න. ඉතින් කස්ටමර්ගේ ෆෝන් නම්බර් එක ඉල්ලගෙන ඒවා ටික මෙතනින් ඇඩ් කරගන්න. ඒ වගේම කස්ටමර්ට ඊමේල් එකක් නැත්නම් ඔයාලට පුළුවන් ඊමේල් එකකුත් එයාට හදලා දීලා එතන යම් කිසි ගාණක් ඉල්ල ගන්න කියන වගේ CV එකට අමතර ඊමේල් එකක් හදලා දෙනවටත් ඔයාලට පුළුවන් සාමාන්‍ය ගාණක් ඇඩ් කරගන්න වගේ ප්‍රයිස් එකට. ඊට පස්සේ මෙතනින් කස්ටමර්ගේ ඇඩ්‍රස් එක ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් කස්ටමර්ගේ එඩියුකේෂන් බෑග්ග්‍රවුන්ඩ් එක ඒ වගේම එයාගේ තියෙන එක්ස්පීරියන්ස් ඒවා ටික මෙතනින් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් අර මම කියලා දුන්න විදිහටම මේවා වෙනස් කරගන්න තියෙන්නේ. ඔයාලට මේ විස්තර හරියට ගලප ගන්න තේරෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් Chatgpt එකට කියලා මේවා ටික හදාගන්න. ඉතින් මම හිතනවා මේ ටික ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් මෙතනට ඔයාගේ නමත් දාගන්න තියෙන්නේ. කස්ටමර්ගේ නම දාගන්න තියෙන්නේ. මම මගේ නම මෙතනට දාගන්න. right ඉතින් මෙන්න මේ විදිහට තමයි. ඉතින් ලොකු දෙයක් නැහැ මේකේ. කස්ටමර්ගේ විස්තර ටික ඉල්ල ගත්තා. මේ ටෙම්ප්ලේට් එක ගත්තා. ටෙම්ප්ලේට් එකට කස්ටමර්ගේ විස්තර ටික ඇප්ලයි කරන්න තියෙන්නේ. ඉතින් පුංචි වාට ඉංග්‍රීසි දැනුමක් තියෙන්න ඕනේ. ඉතින් මේ වැඩේ කරගන්න සාමාන්‍ය හැමෝටම මම හිතනවා ඉංග්‍රීසි දැනුමක් තියෙනවා කියලා. ඉතින් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් පොඩ්ඩක් Chatgpt එකේ සිංහල ට්‍රාන්ස්ලේට් දාලා පොඩ්ඩක් වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ CV එක ඔයාලට පුළුවන් කස්ටමර්ගේ විස්තර ඔක්කොම ටික දාලා CV එක කම්ප්ලීට් කරගන්න. ඒ වගේ මේවා ඔයාලා ඩිසයින්ස් උනත් ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. කලර්ස් මෙතනින් මේක ඩබල් ක්ලික් කරලා මේවා ලොකු කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඇද කරගන්න පුළුවන්. ඔයාලට කැමති දේ මේවා හදා ගන්න පුළුවන්. ඒ වගේ මේවා කලර්ස් වෙනස් කරන්න ඕනත් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ග්‍රේඩියන්ට් එකක් උනත් දාගන්න පුළුවන්. ඒක ඔයාලට කැමති විදිහට ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් ඕනම එකක් මෙතනදී ඔයාලට වෙනස් කරන්න පුළුවන්. මෙන්න මේ කොටුව වෙනස් කරගන්න පුළුවන්. පාට කලර්ස් එක කොටුව වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඕන විදිහට ඔයාලට මේවා කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් මේ හැම එකම ඔයාලට මාරු කරගන්න පුළුවන් මේ විදිහට. මම අර තිබ්බ විදිහටම තිබ්බා. හරි. ඊට පස්සේ CV එකේ කටයුතු කියන්නේ ඉතින් කස්ටමර්ගේ විස්තර ටික ඉල්ල ගත්තා නම්
වාට AI විස්තර ටික මේකට ඇප්ලයි කරන්න තියෙන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ගැන ගලප ගන්න තේරෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් Chatgpt පාවිච්චි කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන CV එක හදාගෙන ඉවරලා මෙන්න මේ විදිහට මෙතන share කියන තැන එකපාරට touch කරලා මෙතනදී මෙන්න මේ download කියන තැනට ගිහිල්ලා මෙතනදී මේ PDF යටතේ ගිහිල්ලා download දෙන්න. ඊට පස්සේ ටික වෙලාවකින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට CV එක PDF එකක් විදිහට ඔයාගේ කම්පියුටර් එකට download වුණා. ඉතින් සමහරක් වෙලාවට කස්ටමර් ඔයාගෙන් PDF ෆයිල් එකක් විදිහට නෙමෙයි වෙන්න පුළුවන් ඉල්ලන්නේ. එතකොට ඔයාලට කරන්න තියෙන මෙන්න මේ විදිහට මම අලුත් ටැබ් එකක් ඕපන් කරගෙන PDF to word කියලා type කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට වෙබ්සයිට් එකක් එනවා. මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුළට ගිහිල්ලා මෙතනදී ඔයාගේ අර PDF එක select කරලා දීලා ඔයාලට පුළුවන් ඒක word file එකක් විදිහට convert කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතනින් download දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක word file එකක් විදිහට අපිට download වුණා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් කස්ටමර්ට word file එකක් විදිහට ඒ වගේම PDF එකක් විදිහට කස්ටමර්ට දෙන්න. හරි. ඊළඟට අපි කතා කරන්න යන්නේ දැන් අපි CV එක හදන විදිහ ඉගෙන ගත්තා. CV එක හදන විදිහ කියන්නේ CV එකක් සරල ඩිසයින් එක හදාගන්න විදිය. ටෙම්ප්ලේට් එක හදාගන්න විදිහ. ඊට පස්සේ ඒ ටෙම්ප්ලේට් එකට කස්ටමර් විස්තර ඉල්ලගෙන ඒව ටික ඇප්ලයි කරන්න තමයි තියෙන්නේ. ඒ වගේම ගලප ගන්න තියෙන දේවල් ටික ගලප ගන්න එක ඔයාගේ අතේ තමයි වැඩේ තියෙන්නේ. ඉතින් ඒව ටික මම කියලා දෙන්න යන්නේ නැහැ. හරි. ඉතින් සාමාන්‍ය CV එක ගණන් ගත්තාම මිල ගත්තාම සාමාන්‍ය ලංකාවේ යන්නේ මම දන්න සරණවට මම හොයලා බලපු විදිහට මම පොඩ්ඩක් FB පොඩ්ඩක් හොයලා බැලුවා. සාමාන්‍ය රුපියල් 500 ඉඳන් 800 දක්වා 1000 දක්වා වගේ CV එකක් යනවා. අපි හිතමුකෝ 500 ඉඳන් 1000 වගේ වෙනකන් රේන්ජ් එකේ තමයි යන්නේ සාමාන්‍ය මිල. අපි සාමාන්‍ය ඔක දාලා වශයෙන් රුපියල් 650ක් විදිහට ගමු. සාමාන්‍ය 650ක් කිව්වොත් ඔයා CV එකට සාමාන්‍ය නිකන් FB එකෙන් හොයාගන්න පුළුවන් දවසට එකක් හරි CV එකක් හදා ගන්න. සාමාන්‍ය මාසෙට ඔයා CV 30ක් දවසට එක ගන්න CV 30ක් මාසෙට හැදුවොත් ඔයා මේ 650 වැඩි කිරීම CV 30 වාට බන රුපියල් 19500ක් උදාහරණයක් අපි හිතමුකෝ 20000ක් කියමුකෝ 20000ක් විදිහට සාමාන්‍ය දවසට එක ගාන හැදුවොත් ඔයාට හොයන්න පුළුවන්. සාමාන්‍ය ඔයාට CV එකක් හදන්න යන ටයිම් එක සාමාන්‍ය ඔයාට තේරෙනවනේ. සාමාන්‍ය ඔක පැය කියන්නේ පැය භාගකින් පැයකින් වගේ වැඩේ කරගන්න පුළුවන් 100ක් කම්ප්ලීට්. ඉතින් ඔයාට ලොකු ටයිම් එකක් යන්නේ නැහැ ඔක හොයන්න. ඉතින් මේ ගාන ඔයාට හොයන්න පුළුවන් දවසට එකක් හැදුවොත් විතරක්. හැබැයි ඔයාට මේ එකක් නෙමෙයි FB කැම්පේන් එක කරලා හරියට මේ වැඩි ටික අල්ලගත්තොත් ඔයාට පුළුවන් මේක හරියටම කරලා සාමාන්‍ය ලක්ෂයක් එකමාරක් වුණත් වන්න. සාමාන්‍ය ඔයා හිතන්න CV 100ක් හැදුවා කියමුකෝ මාසෙට. CV 100ක් හැදුවොත් 650 ගානව හදලා බලන්න රුපියල් 65000ක්. ඉතින් 65000ක් වෙනවා කියන එක nothing. ඒක part time එකක්. ඔයා ඒක full time job එකක් කරනවා වගේ මේක ඉඳගෙන ඉන්නේ නැහැ. ඔයාට තියෙන්නේ ඔයා ඉගෙන ගන්න ගමන් page එකේ දාලා තියෙන post එක customers-ලා ඔයාට orders ලැබෙනවා. ඔයාට ගන්න තියෙන ඔයාගේ වැඩ ටික ඉවරලා උදේවරු වැඩ ටික ඉවරලා ඔයාට හවස වැඩ ඉවරලා ඇවිල්ලා රැයට වැඩ මේවා ටික හදලා දීලා customer-ට පැය 20ක් ඇතුළත වගේ deliver කරන්න. මොකද customer බලන්න ඉක්මනට හදා ගන්නනේ. ඔයාට පුළුවන් ඒතකොට පැය 20ක් ඇතුළත customer deliver කරන්න. එතකොට ඔයාට සාමාන්‍ය හොඳ මැච් එකක් ගහ ගන්න පුළුවන්. රුපියල් 65000කට වඩා හොයා ගන්න පුළුවන්. ලක්ෂයක් වගේ ගානකට යන්න පුළුවන්. ඔයා හරියට වැඩ කරොත් හරියට මේවා ටික කරොත්. ඉතින් මම හිතනවා ප්‍රයිසින් ගැන ඔයාට අයිඩියා එකක් එන්න ඇති කියලා. ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ page එකක් open කරගන්න ඕනේ ඔයාට. මේ FB campaign එක වගේම FB කරා ඔයාට orders ගන්න නම් අනිවාර්යෙන් FB එකේ page එකක් open කරගන්න ඕනේ. ඉතින් මම මෙතනදී FB එකට account එකට යනවා මගේ FB account එකට. මෙන්න මේ විදිහට right මම මෙතනදී ඔයාට නිකන් search කරලා පෙන්නන්නම් CV design ශ්‍රී ලංකා කියලා. හරි. උඩින් මෙනවා මෙන්න මේ වගේ ලංකාවේ කෙනෙක් හදන page එකක්. ඉතින් ඒකේ ලංකාවේ කෙනෙක් හදන CEO වල page එකක් මෙන්න මෙතන යාගේ followers-ලා 4800කුත් ඉන්නවා. මම හිතන්නේ මේක එයා ලොගෝටම කරගෙන ගියපු කෙනෙක් කියලා. ඉතින් මෙතනදී මම එයාගේ page එකට එනවා. ඉතින් එයා මේකේ logo එකක් නම් දාලා නැහැ. එයාගේම නිකන් template එකක් දාලා තින්නේ. ඒ වගේම cover එකකුත් එයාගේ template එකක් දාලා තින්නේ. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් එයාගේ මෙන්න මේ විදිහට post දාලා තියෙනවා CV හදනවා කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපිත් post එකක් අනිවාර්යෙන් හදා ගන්න ඕනේ. ඉතින් මෙන්න වගේ post එකක් හදලා අපිත් ad එකක් දැම්මොත් තමයි අපිට වැඩ ගන්න පුළුවන්. ඔයාට පේනවා ඇති මෙන්න මෙයා මේ boost කරපු හින්දා කියන්නේ මේ FB campaign කරපු හින්දා ඔයාට පේනවා ඇති මෙතන shares ගන්න. මේ shares 1600ක් ගිහිල්ලා තියෙනවා. ඒ වගේම comment 156ක් ඇවිල්ලා තියෙනවා. මම හිතනවා මෙයා ලොකු game එකක් play කරලා තියෙනවා මෙන්න මේ CV හදලා කියලා. ඉතින් ඔයාට පේනවා ඇති ලොකු කස්ටම් බේස් එකක් ඉන්න මේ page එක මෙයාගේ. ඉතින් අපිට ඔයාට පේනවා ඇති මේ අපි කලින් හදපු template
වගේම තමයි මේ මෙයාලා හදන ටෙම්ප්ලේට් මෙයාලා දාලා තියෙන ඒ ටෙම්ප්ලේට්ම තමයි කලින් හදපු ටෙම්ප්ලේට් වගේම තමයි මෙයාගේ පේජ් එකේ තියෙන්නේ. ඉතින් ඔයාට මේකෙන් අයිඩියා එකක් එනවා ඒක ආව කියලා මම හිතනවා. ඉතින් රයිට්. ඉතින් අපි මෙයාගේ පේජ් එකට වඩා හොඳ පේජ් එකක් අපි හදාගමු. ඔයාට පේනවා ඉතින් මෙයාගේ පේජ් එකට ගියාම මේකේ කිසිම ලෝගෝ එකක් නැහැ. ඒ වගේම කවර් ෆොටෝ එකක් නැහැ. නිකම්ම ෆොටෝ එකක් අප්ලෝඩ් කරලා තියෙන්නේ. හැබැයි මෙයාගේ පේජ් එක යට ගියක් පස්සේ වෝල් එකේ දාලා තියෙනවා හොඳට 100% කම්ප්ලීට් හොඳට දාලා තියෙනවා. ඒ වගේම මෙයාගේ රිව්ස් උනත් 100% හොඳයි. ඔයාට පේනවා ඉතින් පෝස්ට් එකට හරියට කන්ටෙන්ට් එකක් ලියලා තියෙනවා ලස්සනට. ඔයාට පේනවා ඉතින් මේ කන්ටෙන්ට් එකක් ලියලා තියෙනවා. ඒ වගේම හොඳ පෝස්ට් එකක් හදලා තිනවා. මෙන්න මේ පෝස්ට් එකේම හොඳටම හොඳයි. ඔයාට පේනවා ඉතින් කස්ටමර් එකෙන් ඩිසයින් එක සාමාන්‍ය මට්ටමක තිබ්බත් මම හිතනවා මේකත් අන්න එකෙන් තමයි මෙයා හදලා තියෙන්නේ අනිවාර්යයෙන්. ඩිසයින් එක සාමාන්‍ය මට්ටමක තිබ්බත් ඒක කස්ටමර් දැකපු ගමන් එයාගේ ඔළුවට යන ඩිසයින් එකක් විදිහට තමයි ඔයාට බලා ගන්න පුළුවන්. හරි සරලව ඩිසයින් එක කරලා තිනවා. ඉතින් මෙන්න මේ වගේ ඇඩ් එකක් ඔයාට හදා ගන්න පුළුවන් වුණොත් හොඳ ඕඩර්ස් ටිකක් ඔයාට ගන්න පුළුවන්. හරි. ඉතින් අපි දැන් කතා කරමු පේජ් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ විදිහට මගේ FB account එකට මම log වුණා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේකේ right මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා page කියලා මෙන්න වෙනම option එකක්. අන්න එතන එකපාරට touch කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා create new page කියලා. අන්න එතන එකපාරට touch කරන්න. touch කරලා පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ඔයාගේ business එකට නමක් දෙන්න. ඉතින් මම මෙතනදී මොකක් හරි dummy test එකක් දෙන්නම්. අපි හිතමුකෝ CV කියලා දෙමු මෙතනින් CV මේක කියලා දෙන්නම් මම. ඔයා කැමති නම් මෙතනින් දෙන්න. ඊට පස්සේ මෙතනින් කැටගරි එක විදිහට graphic designer කියලා දෙන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතනින් bio එකේ වාගේ විස්තර ටිකක් දාගන්න. ඒ කියන්නේ වාගෙන මොකක් හරි business එක ගැන මොකක් පොඩි විස්තරයක් මෙතනදී දාන්න. සාමාන්‍ය customer ඒ කියන්නේ ආසාවෙන් කියවන සාමාන්‍ය customer ආකර්ෂණය කරගන්න පුළුවන් විස්තර ටික මෙන්න මෙතන bio එකට දෙන්න. ඊට පස්සේ මෙතනින් create page කියන තැන එකපාරට touch කරලා ඔයාලට පුළුවන් page එක open කරගන්න මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ වෙබ්සයිට් එක තියෙනවනේ ඒක ඇඩ් කරන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එක මෙතනින් ඇඩ් කරන්න අනිවාර්යෙන්. ඊට පස්සේ ඔයාලට කියලා අනිවාර්යෙන් ඊමේල් එක ගන්න අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඔයාගේ page එකේ නමෙම ඊමේල් එකකුත් ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාගේ ඇඩ්‍රස් අනම්ම නම් ඒවා අනිවාර්ය නැහැ. ඔයා වැඩ කරන ටයිම් එක work time ටික මෙතනින් දාගන්න. always open කියලා තුනත් ඔයාලට පුළුවන් පාවිච්චි කරන්න. ඊට පස්සේ මෙතනින් next දෙන්න. ඊට පස්සේ ඔයාලට තියෙන මෙතනින් cover photo එක සහ profile photo එකක් ඇඩ් කරගන්න. ඉතින් මම මෙතනදී next දෙන්නම්. මෙතනින් skip දෙන්නම්. මෙතනින් මේවා ටික මේවා කරලා done දෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට page එකක් open කරගා FB එකෙන් අපි page එකක් හරියටම open කරගත්තා. ඉතින් මෙතනදී අපි cover photo එකක් upload කරන්න ඕනේ. ඒ වගේම මෙතනදී අපි cover photo එකක් upload කරන්න ඕනේ. ඒ වගේම profile photo එකක් upload කරන්න ඕනේ. අන්න ඒවා ටික මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න. මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් දික් වුණා වැඩි කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එක මම කතා කරනවා FB page එක logo එකක් හදාගන්න විදිය, ඒ වගේම cover photo එකක් හදාගන්න විදිය, ඒ වගේම FB post එකක් හදාගන්න කොහොමද, ඒ වගේම FB campaign එකක් කරන්න හරියට කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා. එතකොට ඔයාලට අයිඩියා එකක් එනවා CV හදලා කොහොමද business app page එකක් open කරලා ඒක හරහා FB එකේ campaign කරලා කොහොමද orders ගන්න කොහොමද කියලා ඔයාලට අයිඩියා එකක් එයි. ඉතින් එහෙමනම් ඊළඟ වීඩියෝ එක දානකම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා බලාගෙන ඉන්න. ඉතින් මේ වීඩියෝ සම්බන්ධව ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයාලට පුළුවන් දැන් මම ඔයාලට CV එකක හරියට දාන්න ඕන content හරියට මම ඔයාලට කියලා දුන්නේ නැහැනේ. ඒක ඩිසයින් කරගන්න විදිහ විතරනේ මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් ඔයාලට පුළුවන් වෙන කට්ටියගේ ටෙම්ප්ලේට් එහෙම පොඩ්ඩක් බලලා අයිඩියා එකක් ගන්න මේ දවස් ටිකේ අනිත් වීඩියෝ එක දානකම් ඔයාලට පුළුවන් සාමාන්‍ය CV හදලා ප්‍රැක්ටිස් වෙන්න වෙන කට්ටියගේ යාළුවන්ගේ එහෙම ඔයා විස්තර ඉල්ලගෙන ඔයාලට CV හදලා දීලා පොඩ්ඩක් ප්‍රැක්ටිස් වෙන්න මම ඊළඟ වීඩියෝ එක දානකම්. ඉතින් මම හිතනවා ඔයාලට අඩුම තරමේ CV 30ක්වත් හදන්න කියලා. එතකොට ඔයාලට හොඳ අත්දැකීමක් ඉක්මනට හදා ගන්න පුළුවන් වෙයි. ඉතින් එහෙමනම් අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්න. එහෙමනම් ඔබ දවසක් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.